Hello guys, welcome to my YouTube channel. ඔන්න මේ ව්ලොග් එකෙන් තියෙන්නේ මගේ එන්ගේජ්මන්ට් එක සිද්ධ වුණේ කොහොමද කියන එක. ඉතින් උදේ පාන්දරම මම ලෑස්ති වෙලා ඔන්න සැලොන් එකට ගියා. ආස වෙච්ච view එක. වෙන්න සැලොන් එකට ගියාට පස්සේ මගේ ෂෝෆර් ආවා මාව ගන්න. ඉතින් අපි දෙන්න දැන් මේ උදෙන්ම යන්නේ අපි දෙන්නගේ ෂූට් එක කරන්න. මේ සින්දුව තමයි ඉස්සෙල්ලාම එයා මට එවපු සින්දුව. ඉතින් ඒකත් අපි දෙන්න අහන ගමන් පරණ මතකයන් මතක් කරන ගමන් අපි දෙන්න ෂූට් එකට ගියා. බොකේ එක? ඔව් ගියදී වගේ. ඉතින් අපේ ලොකේෂන් එක වුණේ කුරුණෑගල දි එපිටමි කියන හොටෙල් එක. ඉතින් ඒ හොටෙල් එකෙනුත් අපිට ලොකු සපෝට් එකක් හම්බුණා අපේ ෂූට් එක ලස්සනට කරගන්න. අපි දෙන්නගේ අවුට්ෆිට්ස් ගත්තේ කොහෙන්ද? එතකොට අපේ ලොකේෂන්ස්, සැලොන්ස් මේ හැම දෙයක්ම මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා දෙනවා. ඒකෙන් ඕගොල්ලන්ට අයිඩියා එකක් ගන්න පුළුවන් කොහෙන්ද අපි මේ දේවල් කරගත්තේ කියලා. ඉතින් මේ වැඩ ටික මෙතනින් ඉවර වෙලා අපි දැන් යන්න හදන්නේ අපේ ගෙදර. අපේ ගෙදර තමයි එන්ගේජ්මන්ට් එක තිබුණේ. අපි ගිහින් බලමු එතන වැඩ ටික වෙන්නේ කොහොමද කියලා. කෝ අපි ඒ කතා කරන්නේ නෑ. මේ පාර. එයා අපේ ගෙදරත් ගිය මේ අයි එදිරිසිංහ මුදියන්සේලාගේ එදිරිසිංහ මුදියන්සේලාගේ දිලෝෂ බණ්ඩාර එදිරිසිංහ වන මම දිලෝෂ බණ්ඩාර එදිරිසිංහ වන මම කුලතුංග මුදියන්සේලාගේ කුලතුංග මුදියන්සේලාගේ කවිනි දනෝද්‍යා කුමාරි කුලතුංග වන ඔබ කවිනි දනෝද්‍යා කුලතුංග වන ඔබ වන ඔබ නීතියේ හැටියට නීතියේ හැටියට විවාහ කරගත් විවාහ කරගත් මාගේ ආදරණීය භාර්යාව කොට මාගේ ආදරණීය භාර්යාව කොට භාර්යාව කොට භාර ගන්නා බවට භාර ගන්නා බවට මෙහි සිටින ප්‍රධාන සාක්ෂිකරුවන් දෙදෙනා සමග මෙහි සිටින ප්‍රධාන සාක්ෂිකරුවන් කරුවන් දෙදෙනා සමග දෙදෙනා සමග මංගල සභාවේ සිටින සියලු දෙනාම මංගල සභාවේ සිටින සියලු දෙනා සමග සාක්ෂි වන මෙන් ඉල්ලා සිටිමි. සාක්ෂි වන මෙන් ඉල්ලා සිටිමි. කුලතුංග මුදියන්සේලාගේ කුලතුංග මුදියන්සේලාගේ කවිනි දනෝද්‍යා කුමාරි කුලතුංග වන මම කවිනි දනෝද්‍යා කුමාරි කුලතුංග වන මම එදිරිසිංහ මුදියන්සේලාගේ එදිරිසිංහ මුදියන්සේලාගේ දිලූෂ බණ්ඩාර එදිරිසිංහ වන ඔබ දිලූෂ බණ්ඩාර එදිරිසිංහ වන ඔබ නීතියේ හැටියට නීතියේ හැටියට විවාහ කරගත් විවාහ කරගත් මාගේ ආදරණීය ස්වාමි පුරුෂයා කොට මාගේ ආදරණීය ස්වාමි පුරුෂයා කොට භාර ගන්නා බවට භාර ගන්නා බවට මෙහි සිටින ප්‍රධාන සාක්ෂිකරුවන් දෙදෙනා සමග මෙහි සිටින ප්‍රධාන සාක්ෂිකරුවන් දෙදෙනා සමග මංගල සභාවේ සිටින සියලු දෙනාම මංගල සභාවේ සිටින සියලු දෙනාම සාක්ෂි වන මෙන් ඉල්ලා සිටිමි. සාක්ෂි වන මෙන් ඉල්ලා සිටිමි. සදා ස්වස්ති භවන්තු තේ භවතු සබ්බ මංගලං. මේක තියන්න දකුණු අතේ ඈ. භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ ධම්මානුභාවේන සදා ස්වස්ති භවන්තු තේ භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ සංඝානුභාවේන සදා ස්වස්ති භවන්තු තේ. දැන් එක එක දෙන්න දෙන්න. මේ චුට්ටක් කවන්න කලින් චුට්ටක් මේ පොඩ්ඩක් ෆොටෝ එක ගන්න. කවන්න එපා, කන්න එපා. කවන්න එපා. කන්න කන්න එපා, කන්න එපා, කන්න එපා. හරි. සන්ධි ස්ථානයකට පත්වීම. ඔබ දෙපොළ. අද එම සන්ධි ස්ථානයට දෙමව්පියන්ගේ සහ නෑදෑයන්ගේ ආශිර්වාද මැද්දේ සුබ නැකතකට. Finally, we are married. ඉතින් මෙන්න මෙහෙමයි අපි දෙන්නගේ එන්ගේජ්මන්ට් ඩේ එක සිද්ධ වුණේ. Finally done. Give a high five. Thanks for watching my video. Bye bye.